ලෝකයේ විධ කරුණු පිළිබඳව අතීතයේ සිට අද මෙන්ම අනාගතය දක්වාද විධ අනාවැකි ප්‍රකාශ වී තිබෙනවා. එසේම එවන් අනාවැකි අතරින් අතිශය නිවැරදි අනාවැකි පල කළ නොස්ටඩාමුස් වැනි පුද්ගලයන්ද වන අතර තමන්ගේම අනාවැකි හේතුවෙන් ලජ්ජාවට පත්වන අනාවැකිකරුවන් අද පවා මෙරට මෙන්ම ලෝකයේ විධ රටවලින්ද දැකගත හැකි. අද අප අනාවරණ කරනු ලබන්නේ ලෝක යුද්ධ තුනක් පෘථිවියේ ඇතිවන බවට වර්ෂ 1871 දී අනාවැකි පල කළ පුද්ගලෙකු හා ඔහු විසින් ලියූ ලිපියක් අනාවරණ වීම සම්බන්ධවයි. මෙහි විශේෂත්වය වන්නේ අදාළ අනාවැකි අතරින් පළමු හා දෙවන ලෝක යුද්ධයට අදාළ හේතු හා කාලයන් මෙම ලිපියේ නිවැරදිව දැක්වෙන අතරම තුන්වන ලෝක යුද්ධය ආරම්භ වන ආකාරයේ ඉඟියක්ද එම ලිපිය මගින් සඳහන් කර තිබීම හේතුවෙනුයි. 1871 වසරේ අගෝස්තු 15 වනදා එවක ඇමරිකානු හමුදා කපිතාන්වරයෙකු සහ ප්‍රකට අනාවැකිකයන්ෙක් වූ ඇල්බර්ට් පීකේ විසින් මෙම ලිපිය යොමු කර තිබුණේ එවක ඉතාලියේ දේශපාලනඥයෙකු වූ ගියුසෙපේ මසිනි වෙතයි. එමගින් වර්ෂ 1900 පසුවීමෙන් පසු ගතවන මුල් කාලයේදී පළමු ලෝක යුද්ධය ආරම්භ වන බවත් යුරෝපය හා රුසියාව අතර කලාපයේ යුද්ධය හටගන්නා බවත් සඳහන් කර තිබෙනවා. අනතුරුව නාසිවාදී නමින් ව්‍යාප්ත වන අරගලයක් කරහා දෙවන ලෝක යුද්ධය ඇතිවන බවත් නියමිත කාලවකවානු සහිතව අදාළ ලිපියේ සඳහන් කර තිබෙනවා. එමෙන්ම නාසිවාදය වසර ගණනාවක් යුද්ධයකින් පසු තුරන් කර දැමෙන බවයි අදාළ ලිපියේ දැක්වෙන්නේ. මෙම ලිපියේ සඳහන් විශේෂිතම කරුණ වන්නේ තුන්වන ලෝක යුද්ධය පිළිබඳව අනාවැකියයි. ඒ අනුව ඇල්බර්ට් පීකේ විසින් යොමු කර ඇති ලිපියේ දැක්වෙන්නේ ලෝකයේ ඉස්ලාමීය බලවතුන්ට එරෙහිව බටහිර රටවල් තුන්වන ලෝක යුද්ධය ආරම්භ කරන බවයි. එය අතිශය විනාශකාරී මෙන්ම බටහිර සියලු රටවල් දැඩි හැඟීමකින් මෙන්ම එකඟතාවයකින් සිදුකරන මෙහෙයුමක් වනු ඇති බවයි අනාවැකියේ සඳහන් වන්නේ. එහි ප්‍රතිඵලයක් ලෙස දැඩි විනාශකාරී යුද්ධයකින් පසු යුද්ධයේ ජය බටහිර රටවල් හිමිකරගනු ඇති බවද අනාවැකියේ සඳහන් වනවා. මෙම ලිපියේ තවත් විශේෂත්වයක් වන්නේ 1871 වසරේදී බිහි කිරීමට සිතා පවා නොතිබූ ඊශ්‍රායලය නම් රටක් පලස්තින කලාපයේ නිර්මාණය වන බව දන්වා තිබීමයි. එම රට විසින් පලස්තින යටපත් කරනු ඇති බවද එම ලිපිය මගින් සඳහන් කර තිබුණා. මේ එම ලිපිය සම්බන්ධයෙන් ඉදිරිපත් කර ඇති වාර්තාවක්.